चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दं मं मुनिराजस् सुनन्तु सग्ग मुक्तदं धम्मसवन कालो अयं बदन्ता धम्मसवन कालो अयं बदन्ता धम्मसवन कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स पूजनीय महासंग्रहतिन अवसराई मे संबुदु दहमट कैमति मे सुंदर ऊ सद्धर्मये मिहिरियाव पहास रसय विंदगान्नत हितैति कारुणिक पिन्वत्नी पिन्वत् ओब अद दवसित सूदानं वेन्नी नित धर्म दक्षिणाव तुलिं विकासे वन सद्धर्मानुशासनावट सवन देन्नटाई अदत् मे माहंगी उतुम पुण्य कर्मय संदहा पुण्यवंत दायकत्वे सलसन पिन्वत् पौल देहेक पिरिस अपट मुन गहेनवा वंदुरब पलल्लवत्ते पदिंचिव सिटी लोकुनारंगोडगे कुसुमावती मातव सह नाविक हमुदावे सेवय करन डब्लू किशांति सह सहोदरियवन डब्लू निलांति कियन पिन्वत् पिरिस अद दवसे मे उतुम पिंकमे दायकत्वयक् सलसमिं कटयुतु करनवा एवगेम हिंदगल महाकांद सरसविगम पार अंक 377 निवसे पदिंची निमल कित्सिरी महात्मा ऐतुलु पौले सहोदर सहोदरियन दूदरुवन आदि पिन्वतुन अद मे पिंकमे तवत् दायकत्वयक् सलसमिं कटयुतु करनवा ए दायकत्वे दक्वन पौल देकेम पिन्वतुन्गे सियलु सुयहपत् प्रार्थना बलापुरोत्तु धर्म श्रवणे करन ओबापि हेम दिनागेम यहापत् बलापुरोत्तु नमिम्मियगे ज्ञातींगे परलव जीविते यहापत् सुगतिय अपि हेम दिनागेम धर्मावबोधय कियन मे सियलु यहापत् कारणावन् अदहस् ए आकारेम समृद्धिमत् करगंट अद अपि मे साकच्ऐा करन धर्मानुशासनावत् एयिन् जनितवन आनिसंसत् एकसे उपनिश्रय वेवा कियन अधिष्ठानय प्रार्थना वैतुवाई अदत् अपि मे दहम अनुशासना आरंभ करन्नी पिन्वत्नी अपिट मे लोकये स्वभावय अपे जीवितवल यथा तत्वय मे संसार गमने ऐति भयानककम दीर्घकम मेहि इमक कोणक नोपेनेन अति दुष्कर भयानक कटुक मे गमने स्वभावे पिलिबंदव हरियटम पहेदिलि करला अपिट कियला दुन्नी अपे शास्त्रु भाग्यवत् गौतम बुद्धराजानन वहांसे अपे शास्त्रु वहांसे उन्वहांसे उन्वहांसेगे धर्म मार्गे तुल तमाई अपे मे वेनकोट मे कटयुतु करगन यन्नी सहा ए दहम मार्गय संपूर्ण वसें प्रत्यक्ष करगन्नटाई अपे मे दिनें दिन उत्साहवंत वेन्नी पिन्वत्नी बुद्धराजानन वहांसे जीवमानो वेड हिटियानं श्रद्धावंत ओब मम वेनी अपट मे सत्वयंट लोकु वासनावक जीवितेट उदाकर गन्नट तिबुना ए भाग्यवत् बुद्धराजानन वहांसेगे आश्चर्यमत् पेलहार दकिमिन ए बुदुरुव लंग शांतव मे धर्मय दिवुनु करंट अपिट तिबुना नमुत् मुकद्दो अवासनावकट ए बुद्धराजानन वहांसेव जीवमानव देखला उन्वहांसेगें अववाद अनुशासना लबागन ए कालयेदिम
මේ සසර ගමන නිවන වැඩපිළිවෙල ප්‍රත්‍යක්ෂ කරගන්න අපිට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් භාග්‍යවතුන් වහන්සේගේ පරිනිර්වාණයෙන් පස්සේ උන්වහන්සේගේම අනුදැනුම පරිදි අපට මෙලව ඉතුරු වෙලා තියෙන එකම ශාස්ත්‍රූත්වය ඒ භාග්‍යවතුන් වහන්සේගේ පිරිසිදු නිර්මල ශ්‍රී සද්ධර්මය. ඉතින් ඒ ධර්මය ජීවමාන බුදුවරේක් වගේම ලෝකයට අප්‍රමාණ සැනසිලි උදා කරමින් අදටත් ජීවමානව පිරිසිදුව වැඩ සිටිනු. ඉතින් පින්වත් ඔබ අපි පුලුවන් තරම් ජීවිතේ උත්සාහවන්ත වෙලා ශ්‍රද්ධාව ප්‍රඥාව දියුණු කරගෙන ඒ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය තුළින් උපරිම ප්‍රතිඵල නෙලා ගන්නට මහන්සි ගන්නට වෙනවා. මොකද මේ ධර්මයේ භාග්‍ය වුණත් අපිට තව නොබෝ කාලයකින් නැති වෙලා යන්න පුළුවන්. ඒ කියන්නේ මේ ධර්මයත් තව නොබෝ කාලයකින් මේ ලෝකයෙන් අතුරුදහන් වෙලා යන්න පුළුවන්. ඒ කාලේ වැඩි ඈතක නෙමෙයි. ඊටාම නොබෝ දිනයකදී උදා වෙන අනාගතේ අඳුරු කාල පරිච්ඡේදයකදී ලෝකයේ යහපත බලාපොරොත්තු නොබ අපේ ජීවිතවලට මිත්‍යා දෘෂ්ටිය නැමැති මහා ඝන අන්ධකාරය එකතු වීමත් එක්ක මේ සද්ධර්මා ලෝකයෙන් ආලෝකමත්ව තිබුණ ලෝකය අඳුරු වෙලා යනවා. එදාට අපිට ඒ මිත්‍යා දෘෂ්ටිය නැමැති අන්ධකාරය තුල ගිලිලා ඥානේන මං හොයා ගන්නට බැරුව මුලැඳ අගතෝර බේරා ගන්න බැරුව මේ සසර ගමනේ තව බොහෝ කාලයකට අපි අතරමං වෙන්න පුළුවන්. ඒ කාලේ බොහෝ සෙයින් අපිට දුක් විඳින්නට සිද්ධ වේවි. ඒ නිසා මේ ධර්මය දියුණු කරන වැඩපිළිවෙල හෙට අනිද්දාට පස්සට කියලා කල් දාන්නේ නැතුව ඉතාම ඉක්මනින් මේ ජීවිතය තුළ මේ අපිට ඉතුරු වෙලා තියෙන සද්ධර්මයේ පිහිට ආධාරය ලබාගෙන ජීවිතේ තුලින් අපි මේ ධර්මය අවබෝධ කරගෙන මේ සසර ගමන නවත්වන වැඩපිළිවෙලට අවශ්‍ය ශක්තිය මේ ජීවිතේ තුලම සලසා ගමු කියන අදිස්ථානයකට අපි එන්න ඕන. ඒ අරමුණ ඇතුවයි මේ ධර්ම කාරණා අපි ශ්‍රවණය කරන්ටත් මතක තබා ගන්නටත් එදිනෙදා ජීවිතේ ප්‍රායෝගිකව ගන්නටත් අවශ්‍ය කරන්නේ. පින්වත්නි, අපේ පහුගිය ධර්මදේශනා මාලාව තුල සාකච්ඡා කළා මේ මනුස්ස ලෝකයට තියෙන ආසාව අතහරින්නට සිද්ධ වෙන බවත් මරණින් මත්තේ සුගතිගාමීත්වය හදාගන්නේ කෙසේද, ඒ සුගතිගාමීත්වයේ තියෙන වටිනාකම කුමක්ද කියන කාරණේ අපි කතා කළා. එතනදී අපි අර පංච සීක බල කියලා ගුණධර්ම පහක් අපේ ජීවිතය තුළ දියුණු කිරීමත් එක්ක මරණින් මත්තේ ඒකායනෝ සුගතියකට යෑමේ වාසනාව අපට උදා වෙන බව අපි මේ ධර්මයේ තුල පැහැදිලි කරගන්න තෙදුනා. අන්න ඒ සීක බලවලට අමතරව මේ මරණින් මත්තේ සත්වේකුට ඒකාන්තයෙන් සුගති තලවල උපතට. ඒකත් සාමාන්‍ය සුගති තලයක් නෙමෙයි, අතිශයින් වටිනා කියන සුගති තලයක උපතකට හේතු වෙන කාරණයක් ධර්මපරියායක් ගැනයි මං අද ඔබත් එක්ක සාකච්ඡා කරන්න හිතුවේ. ඒ තමයි මේ මෛත්‍රිය කියන කමඨහන පිළිබඳව. එහෙම නැත්නම් මේ මෙත් වැඩීම කියන එක. ලෝකයටම මිතුරුකම මිත්‍රත්වයේ හැඟීම පතුරවා හරින කමඨහන තමයි මෛත්‍රී කමඨහන. එහෙම නැත්නම් මෛත්‍රී භාවනාව ලෝකයට මෙත් වැඩීම කියන කාරණය. මේ මෛත්‍රියත් එක්ක අපේ ජීවිත මෙලෝ වශයෙන් සුවපත් කරගන්නේ කෙසේද, මරණින් මත්තේ ඒකායන වූ ඊටාම උතුම් වූ සුගතියකට මාරු වීමේ වාසනාව උදා කරගන්නේ කොහොමද? ඒ සුගති සංඛ්‍යාත ජීවිතේ පමණක් නෙමෙයි, තවදුරටත් මේ මෛත්‍රිය දියුණුව වැඩිම තුල බහුල වශයෙන් වැඩිම තුල මේ දුක්ඛිත සසර ගමන උනත් නැවතීමේ භාග්‍ය උදා කරගන්නේ කෙසේද කියන කාරණේ අපි අද සාකච්ඡා කරනවා. ඒ සඳහා මම භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන්ම මේ ලෝකයට දේශනා කොට වදාළ සූත්‍ර දේශනා කීපයක්ම අද මාතෘකා විදිහට සකස් කරගන්නවා. ඒ අතර කරණීය මෙත්ත සූත්‍රය, කන්ද පිරිත, මෙත්තානිසංස සූත්‍රය වැනි සූත්‍ර කීපයක් ආශ්‍රය කරගෙන මම ඔබට මේ දහම් කාරණා ටික පැහැදිලි කරලා දෙන්නම්. පින්වත්නි, අපි මේ නිතර සජ්ජහායනය කරන සූත්‍ර දේශනාවක් තමයි මේ කරණීය මෙත්ත සූත්‍රය කියන්නේ. මේක අපි කවුරුත් දන්න එකක්. පින්වත් ඔබට හොඳට කටපාඩම් තියෙන සූත්‍රයක්. බොහෝ සෙයින් අපි ඔය පිරිත් සජ්ජහායනා කරනකොට අපේ දායක පින්නතුන් එක්ක අපි මේක එකවර සජ්ජහායනය කරනවා. මොකද ඒ අයටත් ඒක පාඩම් තියෙන නිසා. නමුත් අපිට එහෙන් මෙහෙන් ඇහෙනවා සමහර වචන පවා වැරදි විදිහටත් උච්චාරණය කරලා සජ්ජායනය කරන අපේ මේ පින්වත් අම්මා තාත්තලා ඉන්නවා. එයාලා අර
දෙමව්පියන්ගේ හුරුවෙන් ඒ කටපාඩමෙන් ඇහුණ විදිහට හොඳට ඒක මතක තියාගෙන සජ්ජහායනය කළාට මේ පාලි වචන ඒ වගේ සිංහල අර්ථේ ඒ වගේ ඒවා ගොඩාක් දුරට පැහැදිලිව දන්නේ නැහැ. ඒ නිසාම සමහර වෙලාවට මේ කරණීය මෙත්ත සූත්‍රය වැනි ඊටාම අපිට කිට්ටුවෙන්න තියෙන හොඳට නිතර ඇහෙන සූත්‍රයක් වුණත් සජ්ජහායනය කරගෙන යද්දී සමහර වචනවල උච්චාරණේ අඩු වැඩිකම් වැරදි දෝෂක් තියෙනවා. අපි ඒ ටිකත් පැහැදිලිව හදාගෙන මේ සූත්‍ර දේශනාවත් එක්ක ඉදිරියට මේ දහම් දෙසුම අරගෙන යනවා. පින්වත්නි මම ඔබට එකක් සිහි කරන්නම්. දැන් මේ කරණීය මෙත්ත කියන වචනේ චූට්ටක් අපි පැහැදිලි කරගන්නක වටිනවා. මෙත්ත කියලා කියන්නේ මෛත්‍රියට. ඒකේ ප්‍රශ්නයක් නෑ අපිට පැහැදිලි. මෙත්ත කියන්නේ මෛත්‍රියට. කරණීය කියලා කියන්නේ මොකද්ද? කරණීය කියන්නේ කරන්න කියන එකයි. කරන්ට කියලා කියන්නේ ඒකයි. එතකොට මේක තව ටිකක් පැහැදිලි කරගත්තොත් මෛත්‍රිය කරන්නේ කොහොමද කියන එකයි මෛත්‍රිය කරනවා කියන කාරණේයි මෙතන පැහැදිලි කරලා තියෙන්නේ. කරණීය මෙත්ත කියලා කියන්නේ මෛත්‍රී කරන විදිහ. දැන් අපි මේ මෛත්‍රී භාවනාවට හරි කැමති. අපි ආසාවෙන් ඒක සිද්ධ කරනවා. ගොඩාක් අය කැමැත්තෙන් ඒක කරනවා. හොඳ වටිනා ආනිසංස ලබන්න පුළුවන් භාවනාවක්. අපි ඒක මේ සූත්‍ර දේශනා පැහැදිලි කරගන්නකොට ඉස්සරහට ධර්ම දේශනාව අවසාන වේගෙන යන මොහොතට පැහැදිලි වෙනවා ආනිසංස කොහොමද කියලා. ඒ අතර සමහර පින්නතුන් අපිට කතා කරලා කියනවා අනේ ස්වාමින් වහන්ස මේ මෛත්‍රිය දියුණු කරගන්න මෛත්‍රී භාවනාව නිතර වඩන්න මං හරි ආසයි. මං ඒකට උත්සාහ ගන්නවා. උදේ දවල් රැ මහන්සි වෙනවා. නමුත් හාමුදුරුවනේ මට මෛත්‍රිය ටිකක් වැඩෙනවා අඩුයි. මේ මෛත්‍රී භාවනාව ටිකක් වඩා ගන්න හරි අමාරුකමක් දැනෙන මේ සමාජයේ ඉන්න අයත් එක්ක මේ කරන වැඩපිළිවෙලත් එක්ක අපිට තියෙන ප්‍රශ්න ගැටලු ඒවා ඊළඟට මගේ හිතේ තියෙන යම් යම් අඩුපාඩුකම් මේ සියල්ලත් එක්ක මට මේ මෛත්‍රිය දියුණු කරගන්න අමාරු ගතියක් තියෙනවා. ඉතින් ඒකට මොකද්ද හාමුදුරුවනේ හේතුව? මං කොහොමද නිවැරදිව මේ මෛත්‍රිය හොඳට දියුණු කරගන්නේ? මෛත්‍රිය හොඳට දියුණු කරගන්න හේතු වෙන්නේ මොනවද කියලා මේ විදිහට ප්‍රශ්නත් අහනවා. මේ සියල්ලටම අද මේ ධර්මදේශනාව තුළින් අපිට පිළිතුරු සපයා ගන්නට පුළුවන්කම තියෙනවා. පින්වත්නි අපි කරණීය මෙත්ත සූත්‍රයේම දිගට පැහැදිලි කරගමුකෝ. දැන් ඔබට පැහැදිලි මෙත්ත කියන්නේ මෛත්‍රිය, කරණීය කියන්නේ කරනවා කියන එකයි. ඒ කියන්නේ මෛත්‍රිය කරන ආකාරය ගැනයි මෙතන මේ දැන් කියලා දෙන්නේ. ඕන බලන්න හරියටම මෛත්‍රිය දියුණු කරන්න නම් මෛත්‍රිය කමඨාහනක් විදිහට වඩන්න නම් කෙනෙකුට අවශ්‍ය කරන මූලික සුදුසුකම් ටිකක් ගැන බුදුරජාණන් වහන්සේ මේ කරණීය මෙත්ත සූත්‍රය තුළ පෙන්වලා දෙනවා. ඔබ දන්නවා කරණීය මෙත්ත සූත්‍රය බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් ලෝකයට පහළ වෙන්නේ කොහොමද කියලා අතීත කතාව ඔබ දන්නවා. අර භික්ෂුන් වහන්සේලා වනාන්තරගතව බණ භාවනා කරන්නට ගියාට පස්සේ ඒ වනාන්තරය තුළ භාවනා කරමින් ඉඳද්දී යම් යම් දෙවි දේවතාවරු, රුක්ෂ දේවතාවරු, පර්වතවලට අධිගෘහිත හිටපු දේවතාවරු මේ ස්වාමින් වහන්සේලාගේ ගුණය ඉවසා දරා ගන්න බැරුව ඒ අයගේ විමාන වලින් බිමට බහින්න වෙනවා යාලට. ඒ උත්තමයන් වහන්සේලා මහ පොළොවේ වැඩ ඉද්දි උස්සාසන වල දෙවියන්ට ඉන්න පුළුවන් කමක් නැති වෙනවා. ඉතින් තමන්ගේ විමාන අහිමි වෙච්ච නිසා දෙවිවරු ටිකක් කැළඹිලා ටිකක් තරහ ඇති කරගෙන මේ ස්වාමින් වහන්සේලාට කරදර කරන්නත් බෑ. ස්වාමින් වහන්සේලා ඉඳෙද්දී අපිට සැපසේ ඉන්නත් බෑ. ඒ නිසා ස්වාමින් වහන්සේලාව මෙතනින් ඉවත් කරන්න ඕන කියලා යම් යම් සද්ද බද්ද ඇති කරලා උන්වහන්සේලාව බය කරලා ඒ විදිහේ කටයුත්තක් සිද්ධ කරනවා. ස්වාමින් වහන්සේලාව ඒ ස්ථානෙන් පන්නගා. ඉතින් ඒ ස්වාමින් වහන්සේලාගේ පැමිණිල්ල බුදුරජාණන් වහන්සේ වෙත යොමු වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ අර දෙවි දේවතාවරුන්ගේ පැහැදීම පිණිස ඒ අයගේ සිතේ අර තිබුණ ගැටලුකාරී ස්වභාවය දුරු කරගෙන මෛත්‍රී සිතුවිලි ඇති කර ගැනීම පිණිස දේශනා කරපු සූත්‍රයක් මේ භික්ෂුන් වහන්සේලාට. භික්ෂුන් වහන්සේලාට හොඳට මේක කටපාඩම් කරගෙන මහ වනාන්තරයට ගිහිල්ලා මේ විදිහට හැසිරෙන්න මෙන්න මේ ටික කරන්න කියලා උන්වහන්සේ අනුදැන වදාලා. අපි බලමු මේ බුදුහාමුදුරුවෝ කොහොමද මෛත්‍රී වඩන විදිහ කියලා දුන්නේ කියලා. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමිච්ච සක්කෝ හුජූච සූජූච සුවචෝ චස්ස මුදු අනතිමානි. ඔන්න මෛත්‍රී කරන කෙනා ළඟ තියෙන තුන ගුණධර්ම කීපයක් කියලා. යන්තං සන්තං පදං අபிසමිච්ච කියන්නේ නිවනටම යොමු වුණ සිතක් තියෙන පුද්ගලයා. සන්තං පදං කියන්නේ නිවනට කියන නම. නිවනටම යොමු වුණ නිවන් මාර්ගය තුලම කටයුතු කරන්න හිතාගෙන ඉන්න පුද්ගලයා තුල ඊළඟට උජූච සූජූච ඇද නැති බව. ඒ කියන්නේ නිවැරදි ආකල්ප තියෙන තුන. හිතේ නිවැරදි දෘෂ්ටියක් සම්මා දිට්ඨියක යා පිහිටලා ඉන්න ඕන. ඊළඟට සක්කෝ එයා දක්ෂ කෙනෙක් වෙන්න ඕන, හැකියාව තියෙන කෙනෙක් වෙන්න ඕන. සුමුදු මුදු ගුණ තියෙන කෙනෙක් වෙන්න ඕන, සුවච කෙනෙක් වෙන්න ඕන. ඊළඟට එයා ළඟ අනතිමානි
මානය නැති කරගත්ත කෙනෙක් බවට යාපත් වෙන්න. මානය තියෙන කෙනෙක් විදිහට මේ කටයුතු කරන්න බෑ. එතකොට අන්න යාළඟ ඇති කරගන්න ඕන ಗುಣධර්ම කීපයක් අපි කතා කළා. මොකද්ද? එයා නිවනම අරමුණු කරගෙන ඉන්න ඕන. ඊළඟට එයා ඍජු ප්‍රතිපත්තියක ඉන්න ඕන. ඒ කියන්නේ සම්මා දිට්ඨියක ඉන්න ඕන. ඊළඟට එයා ළඟ සුමුදු මුදු ಗುಣ තියෙන්න ඕන. කියන්නේ සැරපරුස තද ගති තිබිලා බෑ. ඊළඟට එයා ළඟ නිහතමානීකම තියෙන්න ඕන. අන්නේ ಗುಣධර්ම ටික මූලිකව ඒ පුද්ගලයා ළඟ තියෙන්න. ඊළඟට සන්තුස්ස කෝච සුභරෝච අපකිචෝච සල්ලහුක වුත්ති සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බු කුලේසු අන නොගිද්දු. මෙතන මොකද්ද පැහැදිලි කරන්නේ? එයා ඊළඟට තවත් ඉදිරියට කියාගෙන යනවා. එයා ළඟ තියෙන්න ඕන මේ ලද දෙයින් සතුටු වෙන ගතිය. ලැබිච්ච ප්‍රතිපහසුකමකින් සතුටු වෙලා ඒ කටයුත්ත ඉදිරියට කරගෙන යෑමේ හැකියාව එයා ළඟ තියෙන්න ඕන. ඊළඟට අප්පකිච්චෝ කාර්යභාරයන් අඩු කෙනෙක් වෙන්න ඕන. කෘත්‍යයන් අඩු කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ වැඩ අඩු කෙනෙක් වෙන්න ඕන. නිරන්තරයෙන් සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් තත්වයකට ජීවිතේ තියාගන්න ඕන. ඒ කියන්නේ වැඩ වැඩි අයටත් මේ වැඩේ කරන්න බෑ. එහෙට මෙහෙට දුවමින් පණිමින් අනිකුත් වැඩ රාජකාරීත් ගොඩාක් ඔළුවේ තියාගෙන මේක කරන්න බෑ කියන්නේ. මේක පින්වත් ඔබ තමන්ගේ ජීවිතයට දැන් ගලපගෙන බලාගෙන ඉන්න කොහොමද මේ කාරණේ විසඳෙන්නේ කියලා. ඊළඟට යා සන්තින්ද්‍රියෝච. එයාගේ ඉඳුරන් දමණය වෙලා තියෙන්න ඕන හොඳට සංවර වුණ ඉන්ද්‍රියන් වලින් යුක්ත වෙන්න ඕන. ඊළඟට නිපකෝච. එයා හොඳ නුවණ තියෙන කෙනෙක් වෙන්න ඕන, දක්ෂ කෙනෙක් වෙන්න ඕන. ඊළඟට යා බොහොම හිතමිතුරු කෙනෙක් වෙන්න ඕන. ඒ වගේම අපගබ්බු කුලේසු අනනොගිද්දු. එයා මේ තමන්ගේ ඥාති කුලයන් එක්ක වැඩිය ගිජුකම ඇලුන ගතියක් දක්වන කෙනෙක් වෙන්න බෑ. තමන්ගේ දූ දරුවන් නෑදෑයන් මේ පරපුරේ අය මේවා ගැන ඕනවට වඩා හිතන, ඒවා පස්සෙම යන ඒවා ගැනම හිතන කෙනෙක් වෙන්න බෑ. එයා බොහොම සැහැල්ලුවෙන් තමන්ගේ දරුවන් ඥාතීන් හිතවතුන් දෙමව්පියන් ගැන හිතන්න පුළුවන්, මැදිස්තව හිතන්න පුළුවන් ගතියක් තියෙන කෙනෙක් වෙන්නත් ඕන. ඕනවට වැඩිය පවුල අයත් එක්ක ඇලෙන්න ගියොත් මේක කරන්න බෑ කියනවා. ඊළඟට නචකුද්දං සමාචරේ කිංචි යේන විඤ්ඤෝපරේ උපවදෙය්‍යු සුකිනෝවා කේමිනෝ හොන්තු සබ්බේ සත්තා බවන්තු සුකිතත්. ඊළඟට කියනවා නුවණ තියෙන පඬිතයන්ගෙන් දොස් අහන කෙනෙක් වෙන්න බෑ. ඒ කියන්නේ නුවණ තියෙන පඬිතයෝ දොස් කියන්නේ වැරදි කරන අයතනේ. එහෙම වැරදි අඩුපාඩු තියෙන කෙනෙක් වෙන්න බෑ. ඒකනේ කියන්නේ සුළු වරදක්වත් කරන කෙනෙක් වෙන්න බෑ. සුළු වරදක්වත් කරන කෙනෙක් නොවෙන්න ඕන. උංචිම වරදක්වත් කරන්නේ නෑ එයා. එයා නිතර බිය නැති සැප ඇති ජීවිතයක් ප්‍රාර්ථනා කරන කෙනෙක් වෙන්නම ඕන. එතනත් කියන්නේ එතකොට මෙලවත් සුවසේ පරලවත් සුවසේ ඉන්න හිතන කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ ධර්මයටම කැමති කෙනෙක් වෙන්න ඕන. ඊළඟට මේ සසර ගමනේ සම්පූර්ණ වශයෙන් බිය නැති කර ගන්න නම් නිවන් නැමැති ෂේම භූමියට යන්න ඕන. එතකොට එයා හැමතිස්සෙම මේ නිවන් නැමැති ෂේම භූමියේ ප්‍රාර්ථනා කරගෙන ඉන්න කෙනෙක්ම වෙන්න ඕන. ඒ කියන්නේ මොකද්ද මෙතනින් කියන්නේ? ඒකායන වූ අදිස්ථානයක් බලාපොරොත්තුවක් තුලම ඉඳගෙන මේක කරන්න ඕන. 50ට 50 තියාගෙන බෑ. එහෙම වුණොත් එහෙමයි නැත්තම් නෑ කියලා එහෙම බෑ කියනවා. ඒ නිවනම අරමුණු කර ගන්න ඕන. නිතරම ඒ බිය නැති සැක නැති සැප ඇති ජීවිතේ ප්‍රාර්ථනා කරන කෙනෙක් වෙන්න ඕන. එයා සියලු සතුන්ටම මෛත්‍රී පතුරන්නෙක් වෙනවා. එතකොට කොහොමද? සබ්බේ සත්තා බවන්තු සුඛිතත්. සියලුම සත්වයෝ සුවපත් වූ ගති ඇත්තෝ වෙත්වා කියන අදහස එයා ළඟ තියෙන්න ඕන. ඊළඟට කියනවා යේකීචි පාන භූතත්ති තසාවා තාවරාවා අනවශේෂා දීගාවායේ මහන්තාවා මජ්ජිමා රස්ස කානුකතුලා. දැන් අන්න අර වගේ ගුණධර්ම තියෙන කෙනා ඊළඟට මෛත්‍රී කරන්නේ කාටද කියලා, දැන් මෛත්‍රියට සුදුසු, මෛත්‍රිය දියුණු කරන්න සුදුසු, මෛත්‍රී භාවනාවට ගැළපෙන ගුණධර්ම ටික අපි කියාගෙන ආවා. ඒ ටික තියෙන කෙනා ඊළඟට ඒ ගුණධර්ම ටිකෙන් යුක්තව ඉඳගෙන මෛත්‍රී කරන්නේ කොහොමද, කාටද මෛත්‍රී කරන්නේ කියලා කියනවා. එතකොට මෙතන මේ කිව්වේ මොකද්ද? යේකේච පාණ භූත, යම් කිසි මේ ප්‍රාණ භූතයින් ඉන්නවා. එයාලා ඇවිල්ලා තසාවා, ඒ කියන්නේ බියට පත් වෙච්ච අය ඉන්නවා. අර අපි කියන්නේ බියපත් ඇතිගත් සතුන්ද වේවා, ඊළඟට බිය සැක දුරු කළ රහතුන් වේවා. බිය සැක නැති කරපු අරිහත්ත්වයට පත් වෙච්ච උත්තමයොත් මේකට අයිති වෙනවා. එතකොට බයට පත් වෙන සාමාන්‍ය සත්වයොත් බිය සැක දුරු කරපු අරිහත් මුනිවරුත්, ඊළඟට දීගාවායේ මහන්තාවා, ලොකු පොඩි දිග මහ සත්තු ඉන්නවා. එක එක ස්වරූප වලින් ඉන්න සත්වයෝ ඉන්නවා.
ඒ හැම දෙනාම ගැන ඒ හැම දෙනාම ගැන මෛත්‍රී සිතුවිල්ල තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ සියලු සත්වයෝම සුවපත් වේවා කියන හැඟීම එයා ළඟ තියෙන්න ඕනේ. ඊළඟට තවත් කියනවා මොන වගේ අයටද අපි මෛත්‍රී කරන්න කියලා. දිත්තා වායේව අද්දිත්තා. යේච දූරේ වසන්ති අවිදූරේ. බුහුතාවා සම්භවේසීවා සබ්බේ සත්තා බවන්තු සුඛිතත්තා. පෙනෙන නොපෙනෙන සත්වයෝ ඉන්නවා. එයාලටත් අපි මේ මෛත්‍රිය කරනවා. ඊළඟට දුර ඉන්න. යේච දූරේ දුර වාසය කරන සත්තු ඉන්නවා. වසන්ති අවිදූරේ. ඊටාම ළඟින් වාසය කරන සත්තු ඉන්නවා. ඊළඟට භූතාවා. භූතාවා කියලා කියන්නේ ඉපදිලා ඉන්න අය. සම්භවේසීවා. ඉපදෙන්න ඉන්න සත්වයෝ. උපතක් බලාපොරොත්තුෙන් ඉන්න සත්වයෝ ඉන්නවා. ඒ කියන්නේ අඩුම තරමේ ඔය අණ්ඩජ කියන උපක්‍රමයේ ගැන හිතුවත් බිත්තරයක් අස්සේ ඇතිවෙන සත්වයා ඒ බිත්තරේ කාලයක් යෑමත් එක්ක තමයි සතෙක් බවට පත් වෙලා බිහි වෙන්නේ. ආන එවැනි අය පවා සූපත් වේවා කියන හැඟීම තියෙන්න ඕන. මොකද ඒ කියන්නේ තව සුළු කාලයක් තුල මෙලව එළිය දකින්න බලාපොරොත්තුෙන් ඉන්න සත්වයෝ ඉන්නවා. ඉතින් මව් කුසක් ඇතුලේ ඉන්න කලල අවස්ථාවේ පවා ඇති වෙලා ඉන්නේ ජීවියා. එයා උපතක් බලාපොරොත්තුෙන් ඉන්නේ. ඊට පස්සේ එතනිමුත් එහාට ගියපු අර ගන්ධබ්බ කියන අවස්ථාව. ඒ කියන්නේ මරණයන් මැත්තේ ශක්තිමත් ආත්මභාවයකට යන්න අවශ්‍ය කරන පින් කුසල් පව් අකුසල් කියන මේ ශක්තිය බලවත්ව නැතිව ඉන්න අය. දැන් ගොඩාක් දුරට අටමහ කුසල් වගේ කරගත්ත උදවිය මැරුණ ගමන්ම ඕපපාතිකව බ්‍රහ්ම ලෝකවල ඉපදෙනවා. ගොඩක් බරපතල පින් දහම් කරගෙන ඉන්න අය චුතිසිතත් බලවත් වුණාම මේ පිනට මරුණ ගමම ඕපපාතිකව ගිහිල්ලා දිව්‍ය ලෝක 6ක සුදුසු තැන ඉපදෙනවා. ඒ අතර බරපතල අකුසල් ආනන්තරිය පව් නියත මිත්‍යා දෘෂ්ටි වගේ අකුසල් වල ඉන්න අය මරුණ ගමම ඕපපාතිකව ගිහිල්ලා අවීචි මහ නරකයේ සිට මේ 136ක් නිරේවල ඉපදෙනවා. ඒ වගේම බරපතල අකුසල් කරගත් අය ත්‍රිසන් ලෝකේ ඕපපාතික ඉපදෙන තැන්වල එහිමයි ඉපදෙනවා. പ്രേත ලෝකෙත් ඕපපාතික ඉපදෙනවා. අසුර ලෝකේ ඕපපාතික ඉපදෙනවා. මනුස්ස ලෝකෙත් ඕපපාතික ඉපදෙන තැන්වල ඒ අය පින් කුසල් ටිකක් හරි තියෙනවා නම් ඉපදෙනවා. ඊට අමතරව පින් කුසල් මේ කවලමටම කරගත්ත අය ගොඩක් දුරට මනුස්ස ලෝකේ එන්නට තරම් ශක්තියක් තියෙනවා නම් එයා මනුස්ස ලෝකයේ ඕපපාතික විපදෙන්ට තරම් සුවිශේෂ පින්පව් කියන ඒවා බලවත් වෙලත් නැත්නම් සාමාන්‍ය මනුස්ස ලෝකේ බහුලව දකින්නට ලැබෙන උපත තමයි ජාලාභුජ කියන එහෙම නැත්නම් මව් කුසක් ආශ්‍රයෙන් ඉපදෙන ක්‍රමය. ආන්ගේ ජීවියාට සුදුසු මව් කුසක් මේ මනුස්ස ලෝකයේ තුල කොතන හරි නිර්මාණය වෙනකන් එයාගේ සසර කර්මයට ගැළපෙන එයා ප්‍රාර්ථනා කරගෙන ඉන මව් කුසක් මේ මනුෂ්‍ය මිහිතලයේ තුල කොතන හෝ අම්මා කෙනෙක්ගේ කුසක නිර්මාණය වෙනකන් එයා ඒ කාලයේ තුල වෙන තැන්වල ඉපදෙන්නේ නැහැ. ඒකට සුවිශේෂී උප්පත්ති ස්ථානයක් තියෙනවා මේ අන්තරා භවය කියන තැන. එයා ওই ගන්ධබ්බ කියන ස්ථානය තුල ඉන්නවා. ආන් එවැනි ඊළඟට ත්‍රිසං ලෝකෙත් එහෙමයි. Tamanට සුදුසු තිරිසන් මව් කුසක් නිර්මාණය වෙනකන් ඒ ජීවියා මේ ගන්ධබ්බ කියන ස්ථානය තුල ඉන්නවා. ආන් ඒ වාගේ අයට උපතකට එනකන් බලාපොරොත්තුෙන් ඉන්න නිසා අපි කියනවා සම්භවේසීව. ඒ කියන්නේ උපතක් සොයමින් ඉන්න අය. ඉපදෙන්න බලාපොරොත්තුෙන් ඉන්න සත්වයෝ කියලා කියනවා. ආන් එයාලට සම්භවේසීව මේ ඉපදෙන්න බලාගෙන ඉන්න අයට පවා එතකොට අපි මොකද්ද කරන්නේ? සබ්බේ සත්තා බවන්තු සුඛිතත්තා. මේ සියලුම සත්වයෝ සුවපත් වූ සිත්ත්වෝ වෙත්වා. සුවපත් වූ ජීවිත ලබත්වා කියන මෛත්‍රී හැඟීම කාරුණික හැඟීම පතුරවනවා. එතකොට මෙතන මේ මැරුණ අයට මෛත්‍රී කිරීමක් පෙන්වන්නේ නැහැ. දැන් බලන්න භූතාවා ඉපදිලා ඉන්න සත්වයන්ට මෛත්‍රී කරනවා. සම්භවේසීවා උපතක් සොයමින් ඉන්න අයට මෛත්‍රී කරනවා. ඒ අරෙන්ට මැරිලා ගියපු අයට මෛත්‍රී කරන ස්වභාවයක් පෙන්වන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ කොතනවත් එහෙම දෙයක් කියන්නේ නැහැ. ඒ කියන්නේ මරණයට පත් වෙච්ච කෙනෙකුට අපි මෛත්‍රී පතුරවන කතාවක් මේ බුද්ධ දේශනාවේ නැහැ. දැන් සමහර අම්මලා තාත්තලා ඉන්නවා. තමන්ගේ ආදරණීය ස්වාමියා, තමන්ගේ ආදරණීය බිරිඳ, දරුවෝ, අම්මා තාත්තා මරණයට පත් වුණාට පස්සේ එයාලටත් මෛත්‍රී කරනවා. එහෙම මෛත්‍රී කළා කියලා කිසිම තේරුමක් නැහැ කියන එක වැරද්දක් නැහැ කියනවා. එහෙමනම් ඉපදෙන්න ඉන්න අයටත්, ඉපදිලා ඉන්න අයටත් තමයි මෛත්‍රී පතුරවන්නට. ඊළඟට කියනවා නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචි නං කංජි ව්‍යාරෝසනා පටිග සංඥා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. කොහොමද මේ මෛත්‍රී ඊට පස්සේ කරන්නේ? අපි අදිස්ථානයක් කරනවා මෙහෙම.
දැන් අපි මෛත්‍රී කරන්න ඕන කෙනා ළඟ තියෙන්න ඕන සුදුසුකම් ගැන කතා කළා මෛත්‍රිය කියන එක දිනු කරන්න සුදුසුකම් ටිකක් අපි කතා කළා අර සුවච්ච කී කරු සුමුදු මුදු ගුණ තියෙන සම්මා දිට්ඨියක ඍජු දෘෂ්ටියක ඉන්න පුංචිම වරදක්වත් නොකරන මෙවැනි ගුණධර්ම ටිකක් තියෙන කෙනෙකුට තමයි මෛත්‍රී කරන්න සුදුසුකම ලැබෙන්නේ මෛත්‍රී කමටහන් දිනු කරන්න එතකොට එයා ඊට පස්සේ මෛත්‍රී කරන්නේ කාටද බියටපත් වෙච්ච අයට තැතිගත් අයට බිය සැක තැති ගැනීම දුරු කරපු අරිහත් මුනිවරුන්ට ලොකු පොඩි දිග මහත ශරීර තියෙන නොඑක් සත්වයන්ට ඊළඟට පෙනෙන නොපෙනෙන දුර ළඟ වාසය කරන අයට ඉපදෙන්න ඉන්න අයට ඉපදිලා ඉන්න අයට මෙන්න මේ විදිහට මේ අයට අපි මෛත්‍රී කරනවා කොහොමද මෛත්‍රී කරන්නේ නපරෝ පරන් නිකුබ්බේත කිසිවෙක් කිසිවෙකු නොමරවටාවා ප්‍රසිද්ධ කවි ටිකක් අපිට මතක් වෙනවා කිසිම කෙනෙක් තවත් කිසිවෙක් රවටන්නේ නැතිවෙත්වා මුලා නොකරේවා කියලා අදිස්ථාන කරනවා කිසි තැනකදී කිසිම කෙනෙක් තමන් ඉහලින් නොසිතාවා කියලා හිතන. ඒ කියන්නේ අනිත් අයව පහත් කරලා අනිත් අයට නිඳා කරලා අනිත් අයව පෙළලා තමන් උසස් කොට සලකන ගතියක් නොවේවා. අනිත් අයට සතුටින් ජීවත් වීමේ කතා බහ පවා ඇති වේවා කියන හැඟීමයි එතන තියෙන්නේ. දැන් බලන්න එතකොට මේ අල්ලගෙන ගහන තලන එකම නෙමෙයි මෛත්‍රී කරන්නේ දැන් කෙනෙක් අල්ලගෙන එයාට ගහනවා තලනවා යාව කපනවා මරනවා කියන තැනටම ලොකු දෙයක් වුණාට පස්සේ අනේ පව් එකෙන් බේර ගන්න ඕන කියන එකම නෙමෙයි මෛත්‍රී කියන්නේ. ඒතර එතනින් මෙහා පැත්තේ කෙනෙක්ගේ හිතක්වත් රිදවන්නේ නැහැ. ඕන්න මෛත්‍රී කරන කෙනා කරන්න ඕන මොකද්ද? කිසිවෙක් තව කෙනෙක්ව රවටන්න එපා කියලා හිතනවා. එහෙමනම් තමන් හිතන්නේ මම කිසිම කෙනෙක් රවටන්නේ නැහැ කියන අදිස්ථානයට එනවා. ඊළඟට කිසිම තැනකදී තමන් උසස් කොට කතා කරලා අනිත් අයව පහත් කොට කතා කරලා අනිත් අයගේ හිත රිදවන්නේ නැහැ. ඒ කියන්නේ අනිත් අයගේ හිතක්වත් රිදෙන්න කතා බහක්වත් ඇල්මකින් බැල්මකින්වත් අනිත් අයගේ හිතක්වත් රිදෙන්න. ගත රිදෙන්න නම් ගහන්න තලන්න මෙපේ. එහෙම නැතුව හිතක්වත් රිදෙන්න වචනයක්වත් පිට කරන්න එපා. පිට කරන්නේ නැහැ කියන අදිස්ථානයට තමයි එතන මෛත්‍රී කියන්නේ කියන්නේ. එතකොට අපි ප්‍රාර්ථනා කරන්නේ ආනේ විදිහට කිසිම කෙනෙක් තව කෙනෙක්ගේ හිතක්වත් රිදවන්න එපා කියලා. ඊළඟට නපුරු දරුණු කියන බ්‍යාරෝසනා පටික සංඥා. මේ නපුරු දරුණු බස් නොම පවසාවා. දරුණු නපුරු සැරපරුස වචන කතා කරන්නෙත් නැති වේවා ලෝකයාය. ඒ වාගේ වචන වලින් හුවමාරු කර ගැනීම අදහස් බෙදා ගැනීම ඔය රණ්ඩු දබර වෙනකොට අපි පාවිච්චි කරන්නේ එවැනි තත්වයකට කිසිම කෙනෙක් කටයුතු නොකරාවා කියලා මෙතන මේ අදිස්ථාන කරනවා මෛත්‍රිය තුල එහෙමයි අදිස්ථාන කරන්නේ නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය ඒ කියන්නේ කිසිම කෙනෙක් අනිත් කෙනෙකුගේ දුකක් කැමැති නොවේවා ඒ කියන්නේ අපිට කරදර කරන්නට ආවා කියලා අපිට හානි කළා කියලාවත් අපිට නිඳාපාස කළා කියලාවත් අපිට පාඩු කළා කියලාවත් අපි තව කෙනෙක් ගැන ඒ මිනිස්සයා දුකටපත් වේවා විපතටපත් වේවා මියෙම්වා නැසෙම්වා කියලා එවැනි ප්‍රාර්ථනාවලටවත් යන්නේ නැහැ අපි. අපි අත අතෙන් කඩුවක් කිරිස්සත්තුවක් ආයුධයක් අරන් ගිහිලා කෙනෙක්ව ගහලා මරලා තලලා දාන එක නෙමෙයි. ඉන් මෙහා පැත්තේ කෙනෙකුට දුකක් කරදරයක් වේවා කියලාවත් ප්‍රාර්ථනා කරන්නේ නැහැ. එහෙනම් මෛත්‍රී කරන කෙනා නිතරම එයා හිතන්නේ අනිත් අය සූපත් වේවා කියන හැඟීම. අනෙක් කෙනෙකුගේ දුකකටපත් වෙලා ඉන්න කෙනෙක්ගේ දුක දැකලා සතුටු වීමක් සිද්ධ වෙන්නේ නැහැ කියලා කියනවා මෛත්‍රී කරන කෙනා. ඊළඟට මේ මෛත්‍රිය තවදුරටත් කියනවා කොහොමද ඒක අපි දිනු කරන්නේ කියලා හරියට මෙන්න මෙහෙමයි මාතා යතා නියම් පුත්තා ආයුසා ඒක පුත්ත මනුරක් ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භවයි අපරිමාන කොහොමද මෛත්‍රී කරන්න කියන්නේ එතකොට තමන්ගේ ජීවිතය හා සමාන කරලා තමන්ට ඉන්න එකම පුතා ආරක්ෂා කරන අම්මා කෙනෙක් වගේ දැන් බුදුහාමුදුරුවවත් කියන්නේ මේ බුදුහාමුදුරුවෝ මෛත්‍රී කරන විදිහට අනිත් අය කරන්න කියලා එහෙමවත් කියන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ උපමාවක් දෙනවා අපිට ගැළපෙන අපිට තේරුම් ගන්න පුළුවන් සමාජයකින් කොහොමද එකම පුතෙක් ඉන්න අම්මා කෙනෙක් ඒ පුතාව ආරක්ෂා කරන්නේ මොන තරම් සෙනෙහසෙන්ද තමන්ගේ අතපය හතර කැඩිලා ගියා තමන්ට අර ඉන්න එකම පුතාට මල් පෙත්තකින්වත් සීරීමක් වෙනවට කැමැත්තක් නැතුව පින්නක්වත් ඇඟට වැටිලා යාට රිදෙනවට ලෙඩ වෙනවට කැමැත්තක් නැතුව කුණු දූවිලි ටිකක්වත් ඒ පුතාගේ ශරීරයේ ගැටිලා ගෑවිලා එයාට විපතක් වෙනවා දකින්න කැමති නැතිව ඒ අම්මා තමන්ට ඉන්න එකම පුතා ආරක්ෂා කරන්න යම්සේද ආන් ඒ වාගේ මේ ලෝකේ ඉන්න සියලුම සත්වයන්ට අප්‍රමාණව මානසං භාවයි අපරිමාණ අප්‍රමාණව මෛත්‍රිය පතුරන්ට කියලායි කියන්නේ. එන්න එහෙමයි මෛත්‍රිය කරන්නේ අපි හරියට.
ඊළඟට තවදුරටත් කියනවා කොහොමද මෛත්‍රී කරන්නේ මෙතංච සබ්බ ලෝකස්මින් මානසං භවයේ අපරිමාණං උද්දං අදෝච තිරියංච අසම්බාදං අවේරං අසපත මුළු ලෝකයටම එක වගේම මෛත්‍රී කරන්න කියන තමන් ඉන්න ස්ථානෙන් පටන් ගන්න කියන අර ඉස්සර වෙලාම අපි කියන්නේ මම සුවපත් වේවා කියලා ආන් එහෙම තමන්ගේ ඉඳලා තමන්ගේ පරිසරයේ ටික ටික ඈඩ් කර කර ඈතට ඈතට ලොකු පරිසරයකට යනවා ඊළඟට කොහමද සියලු ලෝකයටම එක වගේ මෛත්‍රී කරනවා එතනදී අසම්බාදං සම්බාධක තියෙන්න බෑ කොහොමද ඊට පස්සේ උද්දං උඩ දිසාවට අදෝච යට දිසාවට තිරියංච හරහස් අතට කියන මෙන්න මේ උඩ යට හරහට කියන මෙන්න මේ සතර දිසාවටම දස දිසාවටම එක හා සමානව මෛත්‍රී පතුරවන්න කියනවා අවේරං අසපත්තං වෛරීකං සතුරු බාධක මුකුත් නැතිව ඒ කියන්නේ ඒ දස දිසාවේ ප්‍රමාණයක් හිතන්නේ නැතුව දිගටම දැන් උතුරු දිසාව ගත්තොත් උතුරු දිසාව අවසන් වෙන තැනක් තියෙනවද උතුරු දිසාව අවසන් වෙන තැනක් නැහැ දිගටම මුළු ලෝකයම කිව්වහම මේ අපේ පෘථුවිය නෙමෙයි පෘථුවිය විතරක් නෙමෙයි අපේ පෘථුවිය දිව්‍ය ලෝක 6 බ්‍රහ්ම ලෝක 20 සතර අපාය ඇතුළු මේ අපේ මගුල් සක්වල එතනින් එහාට ගියපු දස දහසක් සක්වල එතනින් එහාට ගියපු සහස්ත්‍රී ලෝක ධාතු ත්‍රිසහස්ත්‍රී ලෝක ධාතු ත්‍රිසහස්ත්‍රී ලෝක ධාතු මෙහෙම මෙහෙම ගිහිල්ලා මේ චූලණී කා ලෝක ධාතු මධ්‍යම සහස්ත්‍රී ලෝක ධාතු මේ මේ විදිහට යන මේ අනන්ත අපරිමාණ විශ්වය පුරාම දැන් මේ උතුරු දිසාව කියන පැත්තට මෛත්‍රී කරනකොට මුළු විශ්වයේම පුරාවට ඒක යනවා. බටහිර දිසාවට එහෙම නැත්නම් යට දිසාවට මෛත්‍රී කරනකොට ඒ පැත්තෙන් මුළු විශ්වයම ආවරණය වෙනවා. හරස් අතට මෛත්‍රී වඩනකොට ඒ දිසාවට අපි හිතමු නැගෙනහිර බටහිර දිසා දෙක කියලා. ඒ දිසා දෙකේ ප්‍රමාණයක් නැහැ. මුළු විශ්වය පුරාවටම ඒ මෛත්‍රී පැතිරෙන්න ඕන. එතකොට අපිට හිතවත්ද අහිතවත්ද කියන එක කිසි වෙනසක් නැහැ. සියලුම සත්‍යයන් මේ මෛත්‍රිය කියන දැලට අහු වෙන්න ඕන. ඊළඟට කොහොමද මේ මෛත්‍රිය අපි ජීවිතේට ඊළඟට එකතු කරගන්නේ? තිත්තං චරං නිසින්නෝවා සයානෝවා යාවතස්ස විගත මිද්දු ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු ඒ මෛත්‍රිය අපි කරන්න ඕන මෙන්න මෙහෙමයි ජීවිතී ඉරියව් ටික ගැන කියනවා. තිත්තං සිටගෙන ඉන්නකොට චරං ඇවිදිනකොට එහෙම නැත්නම් නිසින්නෝවා හිඳගෙන ඉන්න වෙලාවට සයානෝවා නිදියන වෙලාවට විගතමිද්දු යාවතස් විගතමිදු යම් විදිහකින් නොනිදා ඉන්න වෙලාවට ඒතං සතින් අදිත්තේය මෙන්න මේ කියන මෛත්‍රී සිතම නිතර සිහි කරන්ට ඕන. ඒ කියන්නේ මුළු ජීවිතයම සම්පූර්ණයෙන්ම මෛත්‍රිය තුල තමයි එතකොට දවස ගෙවෙන්නේ. දවසේ ඇතුලේ අපි හිටගෙන ඉන්න වෙලාවට ඇවිදින වෙලාවට ඉඳගෙන ඉන්න වෙලාවට නිදාගෙන ඉන්න වෙලාවට නොනිඳා හාන්සි වෙලා අපි හිතමු විවේකීව ඉන්න වෙලාවක් අන්න ඒ වාගේ ඉන්න වෙලාවට පවා මෛත්‍රිය නැමැති සිතුවිල්ලෙන් තමයි නිතරම ඉන්න කියලා කියන්නේ. එතකොට අර ඇස් දෙක පිය වෙලා නිඳ ගියපු වෙලාව ඇරෙනකොට අනිත් හැම වෙලාවකම අපි දින්ද කියන්නේ මෛත්‍රිය. කියන්නේ අනිකුත් කටයුතු කාරණා කරද්දි මෛත්‍රී සහගතව තමයි කටයුතු කරන්න වෙන්නේ. දැන් එතකොට අපිට පළඟක් බැඳගෙන එක තැනක වාඩි වෙලාම කරන්න ඕන දෙයක්ද පින්වත්නි මේ මෛත්‍රී භාවනාව? නෑ. දැන් අපි වෙනම භාවනා කුටියක් තෝරගෙන වෙනම ගහක් මුලක් තෝරගෙන එහෙම එක විදිහකටම ඉඳගෙන වෙන වැඩපළ ඔක්කොම නවත්තලා කරන්න ඕන භාවනාවක් නෙමෙයි එහෙනම් මෛත්‍රී භාවනාව. දැන් අපේ අම්මා කෙනෙක් කියමු තාත්තා කෙනෙක් කියමු එයා ගමන් බිමන් ටික යන එන වෙලාවට නිතර ඉන්නේ මෛත්‍රී. එයා ගෙදර කෑම ටික උයන වෙලාවට අම්මා කෙනෙක් නම් එයා මෛත්‍රී සහගත සිතෙන් තමයි කෑම ටික පවා උයන්නේ. අපි පෞද්ගලිකව හිතුවොත් එහෙම ව්‍යංජනය බත් ටික උයන වෙලාවටත් බොහෝම ආදරෙන් අනේ මගේ දරුවන්ට අද මම කෑම ටිකක් හදලා දෙනවා. මේ කෑම ටික කාලා මගේ දරුවෝ සුවපත්ව ජීවිතේ කටයුතු කරගනිත්තෝ. එයාලට කිසිම ලෙඩක් දුකක් කරදරයක් නොවේවා කියන මෙන්න මේ ආදරණීය සිතුවිල්ල හිතේ තියාගෙන අර හොදි ටික හැඳි ගාලා ඒ වගේ ලුණු මිරිස් ටික බලලා ඒ බත් මාළු ටික උයලා බෙදලා දෙනවා.
ඒ වෙලාවෙත් එහෙනම් මොකද්ද තියෙන්නේ මෛත්‍රී සිතුවිලි. ඉතින් අපි අර තමන්ගේ දරුවා තමන්ගේ ගේ ඇතුළ තමන්ගේ නෑදෑයෝ ටික තමන්ගේ වටපිටාව තමන්ගේ රට අපේ මනුස්ස ලෝකය කියන සීමාවටත් එහා ගිහිලා ඊට පස්සේ උද්දං අදෝච තිරියංච අසම්බාදං අවේරං අසපත්තං මේ උඩ යට හරහට මේ මුළු දස දිසාව පුරාවටම මුළු විශ්වයට මේ මෛත්‍රී ඒ විදිහටම අරගෙන යනවා. බලන්න මෛත්‍රී කරන්න ඕන ක්‍රමය. එතකොට තාත්තා කෙනෙක් නම් එයා රැකියාව කරන කාර්යාලේ ඉන්න වෙලාවේ පවා එයා හිතන්න ඕන හැම තිස්සෙම තමන් සුවපත් වේවා. මගේ ආයතනයේ සේවය කරන පිරිස මගෙත් එක්ක නිතර ගනුදෙනු කරන අය. ඊට පස්සේ එතනින් එහාට ගිහින් මගේ රටේ සාමාන්‍ය මිනිස්සු මගේ ලෝකයේ අනිත් අය. මිනිස්සු විතරක් නෙමේ අපා දෙපා සිව්පා බහුපා මේ සියලු සත්වයෝ. මේ හැම දෙනාම සූපත්ව ජීවත් වේවා කියන හැඟීම අන් හැමතිස්සෙම යාගේ හිතේ තියෙනවා. දරුවෙක් වුණත් එහෙම යා සෙල්ලම් කරනවා වෙන්න පුළුවන්, කන බොන වෙලාවක් වෙන්න පුළුවන්. ඒ හැමතිස්සෙම හිතවල තියෙන මෛත්‍රී. බලන්න මෙවැනි මෛත්‍රී හැඟීමකින් අපේ මුළු ලෝකෙම ඉන්න මිනිස්සු ඉන්නවා නම් නිතර මොන තරම්නම් වාසනාවක්, මොන තරම්නම් සුන්දර වේවිද මේ ලෝකෙ. අපි හීනෙන් දකින බණ පොතේ අහන මේ දිව්‍ය ලෝකය ස්වර්ග රාජ්‍ය අපිට මේ මනුස්ස ලෝකය තුල පින්වත්නි ගොඩනගන්න පුළුවන්. මේ මෛත්‍රිය තියෙනවා නම් හිතේ. ඊළඟට කියනවා බ්‍රහ්ම මේතං විහාරං ඉදමාව. ආන්න ඒ විදිහට මෛත්‍රිය කරනකොට තමයි ඒක බ්‍රහ්ම විහරණයක් විදිහට වැඩෙනවා කියලා කියන්නේ. එතකොට මං අර කිව්වේ මේ මනුෂ්‍ය ලෝකයෙන් පස්සේ අපිට මරණයෙන් පස්සේ සුගතිගාමීත්වයේ පිණිස හේතු වෙන සාමාන්‍ය සුගතිත් නෙමෙයි, ඊටාම සුවිශේෂී සුගතියකට ජීවිතේ මාරු කරගන්න හේතු වෙන මහා වටිනා දෙයක් කියලා කියවනේ මේ මෛත්‍රිය. බලන්න එහෙනම් බ්‍රහ්ම විහරණය විදිහට මේක එතකොට දියුණු වෙනවා කියනවා. අර සමස්ත මුළු විශ්වය පුරාවටම දැන් අපි කරණීය මෙත්ත සූත්‍රයේ කියාගෙන ආපු විදිහට සුදුසුකම් ටික ඇතුව මෙන්න මේ මේ කියන සත්ව කොට්ටාසවල ඉඳලා මෙන්න මේ විදිහට මෛත්‍රිය දියුණු කිරීම තුලින් අර අපි කිව්වේ එකම දරුවෙක් ඉන්න අම්මා කෙනෙක්ගේ දරුවා ආරක්ෂා කරන විදිහට, ඒ දරුවට ආශිර්වාද කරන විදිහට මුළු ලෝකයටම අපි මෛත්‍රිය පතුරුවා. තමන්ගේ ජීවිතයේ දෙවැනි කරලා දරුවා ආරක්ෂා කරන එක අම්මා කෙනෙක් වගේ. මුළු ලෝකයේම ඉන්න සත්වෝ තමන්ගේ දරුවෝ තමන්ගේ අය කියලා හිතාගෙන මෛත්‍රිය කරනවා. එහෙම කරන කෙනා උඩ යට සරසකින් මේ දිසාවන් වලට පොදුවේ ඉමක් කොනක් ප්‍රමාණයක් තියාගන්නේ නැතුව අප්‍රමාණ චේතනාවෙන් මෛත්‍රී කරනවා. ආන් ඒක එතකොට බ්‍රහ්ම මේතං විහාරං ඉදමාහු බ්‍රහ්ම විහරණයක් විදිහට වැඩෙනවා. ඒ කියන්නේ බ්‍රහ්මයන් සමග වාසයට යන්න සුදුසු තත්වයකට ඒක වැඩෙනවා. දැන් ඒකනේ මේ බලන්න. දැන් අපි අහලා තියෙනවා සතර බ්‍රහ්ම විහරණ කියලා જાතියක්. මොනවද? මෙතා, කරුණා, මුදිතා, උපේක්ඛා. මේවට කියන්නේ සතර බ්‍රහ්ම විහරණ. ඒ කියන්නේ මහා බ්‍රහ්මයා ළඟ තියෙන්නෙත් ඔන්න ඔය ගුණධර්ම හතර. එතකොට මේ ගුණධර්ම හතර තියෙනවා කියනවා අපේ අම්මා තාත්තා ළඟ ඒ නිසා එයත් මහා බ්‍රහ්මයාට සමාන කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ ළඟත් ඔන්න ඔය කියන ගුණධර්ම හතර අඩු වැඩියක් නැතුව තාමංග සම්පූර්ණව තියෙනවා මුළු සත්ව සංහතියටම. ඒ නිසා උන්වහන්සේත් මහා බ්‍රහ්මයාටත් වඩා උතුම් කෙනෙක්. ඉතින් අම්මා තාත්තලා තමන්ගේ දරුවන්ට ওই ගුණධර්ම හතරෙන් සංග්‍රහ කරනවා. බුදුවරු මුළු ලෝකයටම ওই ගුණධර්ම හතරෙන් සංග්‍රහ කරනවා. මෛත්‍රියෙන්, කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂාවෙන්. එතකොට මේ ටික මහා බ්‍රහ්මයා ළඟ තියෙන ගුණධර්ම. ඊළඟට මහා බ්‍රහ්මයන් සමග සහව්‍යතාවයට, සහවාසයට, එකට ජීවත් වෙන්න. ඒ කියන්නේ බ්‍රහ්ම ලෝකයේ උපතකට යනවා නම් කෙනෙකුට පුරුදු කර ගන්න ඕන කියන්නේ මෙන්න මේ ගුණධර්ම හතර. ඒ හතරෙන් දැන් අපි කතා කළේ මොකද්ද? මෙත්තා කියන පළවෙනි ගුණධර්ම. ඒ කියන්නේ මෛත්‍රිය පතුරවන හැටි. ඊළඟට එයාට ලැබෙන ආනිසංස ගැන මෙතන කියනවා. ඔන්න බලන්න අර විදිහට මෛත්‍රිය දියුණු කරන බ්‍රහ්ම විහරණයක් විදිහට මෛත්‍රිය දියුණු කරන කෙනාට ලැබෙන ආනිසංස මොනවද? දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්න කාමේසු විනහියගේ දං නහි ජාතු ගබ්බසෙයං පුනරේති. දිට්ඨිංච අනුපගම්ම, ඒ කියන්නේ මිත්‍යා දෘෂ්ටියක හිත පැටලෙන්නේ නැහැ එයාගේ. එයා මිත්‍යා දෘෂ්ටියෙන් මිදිලා සම්මා දිට්ඨියට පැමිණෙනවා. ඊට පස්සේ සීලවා, එයා සිල් ගුණ දහම් රැක ගන්නවා. එයාට සිල් ගුණ දහම් රැක ගැනීම වාසනාව එතනින් උදා වෙනවා. ඒකට අවශ්‍ය ශක්තිය සැලසෙනවා. ඒ නිවන් මඟට යන ගමනේ කාමේසු විනහිය ගේදම්, එයා කම්සැපේට කිසිම වෙලාවක ඇලෙන කෙනෙක් වෙන්නේ නැහැ. ඊට පස්සේ කාමය ප්‍රතික්ෂේප කරන, කාමය පිළිකුල් කරන, කම්සැපයට ඇලෙන්නේ නැති කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට නහිජාතු ගබ්බසේයන් පුනරේති, එයා කවදාකවත් මෞකුසක නැවත නිදන්නට එන්නේ නැහැ. ඒ කියන්නේ එයා මොකද වෙන්නේ? එයාට අර දස්සනේන සම්පන්න ඔය සම්මාදිට්ඨි, එහෙම නැත්නම් දර්ශන නුවණ, දර්ශන ඥානය ලැබුණට පස්සේ එයාගේ සම්මාදිට්ඨිය ඇති වෙනවා.
යා සීලවන්තව මේ ගුණධර්ම ටික රැකගෙන මේ නිවන කරා යන ගමනේ කාමයන්ට ඇලීම දුරු කරලා කාමයන්ගෙන් විමුක්ත වෙලා නහි ජාතු ගබ්බසෙයම් පුනරේති නැවත මව් කුසක උපතකට නොයන තරමට මෙයාගේ හිත පාරිසුද්ධියටපත් වෙලා එයා නැවත මව් කුසකට එන්නේ නැහැ කියන්නේ අනාගාමී මාර්ග ඵලයටපත් වෙනවා අනාගාමී මාර්ග ඵලයටපත් වෙන කෙනා කොහෙද උපදින්නේ එයා මරණයෙන් මත්ති ඉපදෙන්නේ සුද්ධාවාස බ්‍රහ්මලෝක පහින් සුදුසු තැනක අවිය ආතප්ප සුදස්ස සුදස්සී අකනිට්ටක හොඳට මතක තියාගන්න අවිය ආතප්ප සුදස්ස සුදස්සී අකනිට්ටක කියලා මේ රූපාවචර බ්‍රහ්මලෝක 16යි අවසාන බ්‍රහ්මලෝක 5 මේ රූපාවචර බ්‍රහ්මලෝක 16යි අවසාන බ්‍රහ්මලෝක 5ට තමයි පංච සුද්ධාවාස කියලා කියන්නේ අනාගාමී ආර්යයන් වහන්සේලා උපදින ස්ථානයක් තමයි ওই පංච සුද්ධාවාස ওই පංච සුද්ධාවාස අනාගාමී ආර්යයන් වහන්සේලා ඉන්න කාලෙට විතරක් නිර්මාණය වෙලා බුද්ධ ශාසනයක් තියෙන කාලෙට විතරක් නිර්මාණය වෙලා උන්වහන්සේලා ඉපදිලා ඒ ආයුෂ ප්‍රමාණය ජීවත් වෙලා එතනින් ඉබේම අරිහත්ත්වයටපත් වෙලා පරිනිර්වාණයටපත් වෙනවා එතකොට උන්වහන්සේලාගේ සසර ගමන එතනින් අවසන් වෙනවා ඒ අනාගාමි උත්තමය පංච සුද්ධාවාස ඉපදුනාට පස්සේ නැවත දිව්‍ය ලෝක මනුස්ස ලෝක අනිකුත් බ්‍රහ්ම ලෝක වලටවත් ආයේ යන්නේ නැහැ ඒකයි නහි ජාතු ගබ්බසෙය නැවත මව් කුසකට නම් කොහෙත්ම එන්නේ නැහැ කාම ලෝක වල උපතකට එන්නෙම නැහැ යා මොකද යා කාමේසු විනීයගේ දන් කම් සැපේට ඇලුම් කරන කෙනෙක් නෙමෙයි එතකොට යා ඉපදෙන්නේ කොහෙද සුද්ධාවාස බ්‍රහ්මලෝකල අනාගාමී ත්වයටපත් වෙලා බලන්ට ඒ උත්තමයන්ට ලැබෙන වාසනාව මේ මෛත්‍රිය හොඳට දියුණු කිරීමේ ප්‍රතිඵලයක් විදිහට තමයි ඒ උත්තරීතර ත්වයට කෙනෙකුට යන්න පුළුවන් බලන්ට මනුස්ස ලෝකයේ මේ මරණයන් මැත්ටි කෙනෙකුට ඒකායනෝ වටිනා සුගතියකට මාරු වෙන්න තියෙන හොඳම ගුණධර්මයක් තමයි මේ මෛත්‍රිය කියන කමඨාන මේක හොඳට බ්‍රහ්ම විහරණයක් දක්වා දියුණු කරගන්න ඒකට අවශ්‍ය කරන මාර්ගය තමයි මේ කරණීය මෙත්ත සූත්‍රය තුල කියන්නේ මේක එතකොට කරණීය දෙයක් කරන්න ඕන දෙයක් කියනීය මෙත්ත සූත්‍රයක් නෙමෙයි කියේ කියන්න ඕන එකක් නෙමෙයි බුදුහාමුදුරුව ජීවමානව වැඩ ඉන්න කාලේ හොඳ සිදුවීමක් වුණා පින්වත්නි ඒ කාලේ අපි බුදුහාමුදුරුව වැඩ හිටියේ අනේපිරිසුතුමාගේ ආරාමයේ සවැත් නුවරනේ ජේතවනාරාමයේ ජේතවනාරාමයේ බුදුහාමුදුරුව වැඩ ඉන්නකොට භික්ෂුන් වහන්සේලා පිරිසක් බොහොම ඉක්මනින් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට එක්තරා කාරණයක් ගැන ප්‍රකාශ කරනවා මොකද්ද මේ අනේ ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මේ සවැත් නුවර විහාරස්ථානයක වැඩ හිටපු භික්ෂුන් වහන්සේ නමක් හදිස්සියේ සරපේක් දෂ්ට කළා මරණයටපත් වුණා උන්වහන්සේ අපවත් වුණා කියලා මේ කාරණේ භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේට කියවට පස්සේ උන්වහන්සේ ඒ දේශනා කරනවා පින්වත් මහන්නනි ඔය භික්ෂුව සරප රාජ කුල හතරකට මෛත්‍රිය වැඩුවේ නැහැ ඒ නිසායි ඔය ගැටලුවට පත් වෙන්න හේතුනේ ඒ සරප රාජ කුල හතරට මෛත්‍රිය වැඩුවා නම් ඔය වගේ සර්පයන් දෂ්ට කරලා මරණයට පත් වෙන්න සිද්ධ වෙන්නේ නැහැ ඒ නිසා පින්වත් මහන්නනි සරප රාජ කුල හතරක් තියෙනවා එන්නේ හතරට නිතර මෛත්‍රිය වඩන්න ඔන්නෝයි මෛත්‍රී වැඩිමින් මෙලවදීම අපිට ලබන්න පුළුවන් මේ ආනිසංසිකුත් මම මෙතන කියනවා මොකද්ද සර්ප රාජ කුල හතර විරූපාක්ෂ කියලා සර්ප රාජ කුලයක් තියෙනවා ඒරාපත කියලා තව සර්ප රාජ කුලයක් තියෙනවා චබ්බ්‍යාපුත්ත කියලා සර්ප රාජ කුලයක් තියෙනවා කන්හා ගෞතම කියලා සර්ප රාජ කුලයක් තියෙනවා මෙන්න මේ කියන විරූපාක්ෂ ඒරාපත චබ්බ්‍යාපුත්ත කන්හා ගෞතමක කියන මෙන්න මේ සර්ප රාජ කුල හතරට නිතර මෛත්‍රිය වඩන්න කියන එතකොට සරපයන් දෂ්ට කිරීමෙන් කරදරයක් වෙන්නේ නැහැ කියන ඒ අයට කොහොමද ඒක කරන්න කියන්නේ විරූපක්කේහි මේ මෙත්තම් මෙත්තම් ඒරාපතේහි මේ චබ්බ්‍යාපුත්තේහි මේ මෙත්තම් මෙත්තම් කන්නහ ගෞතම කේහිච විරූපක්ෂ කියන ඒරාපත කියන චබ්බ්‍යාපුත්ත කියන කන්නහ ගෞතම කියන මෙන්න මේ සරප රාජ කුලයන්ට මගේ මෛත්‍රිය වේවා කියලා නිතර මෛත්‍රී කරන්න කියන හොඳට මේක මතක තියාගෙන නිතර මේ මෛත්‍රිය දියුණු කරන්න. ඔබට මෙලෝ වශයෙන් සත්තු සරපයන්ගෙන් සිද්ධ වෙන හානි වලින් මිදලා සුවසේ ජීවිතය ගෙවාගෙන යන්න පුළුවන්කම ලැබෙනවා කියනවා. ඊළඟට කියනවා අපාදකේහි මේ මෙත්තම් මෙත්තම් දීපාදකේහි මේ චතුප්පදේහි මේ මෙත්තම් මෙත්තම් බහුප්පදේහි. කොහොමද? ඕන මෛත්‍රිය කරනකොට හිතන්න ඕන තව සුවිශේෂී කාරණයක් පාද රහිත සත්වයන්ට, දෙපා ඇති සත්වයන්ට, සිව්පා ඇති සත්වයන්ට බහුපා ඇති සත්වයන්ට කියන මෙන්න මේ සියලු සත්ව වර්ගයන්ටම මගේ මෛත්‍රිය වේවා කියලා නිතර මෛත්‍රී පතුරවන්න කියනවා. ඒ කියන්නේ මේ ලෝකයේ ඉන්න සියලු සත්වෝ මෙතෙන්ට අයිති වෙනවා. පා නැති, දෙපා ඇති, සිව්පා ඇති, බහුපා ඇති මේ සියලු දෙනා. ඊළඟට තවදුරටත් කියනවා මාමං අපාදකෝ හිංසි මාමං හිංසි දීපාදකෝ මාමං චතුප්පදෝ හිංසි මාමං හිංසි බහුප්පදෝ මේ පාද රහිත සතෙක් මේ මාහට හිංසාවක් නොකෙරේවා. දෙපා ඇති සතෙක් මාහට හිංසා නොකෙරේවා
සිව්පා ඇති සතෙක් මාහට හිංසා නොකෙරේවා බොහෝ පා ඇති සතුන් මාහට හිංසා නොකෙරේවා කියලා නිතර අදිස්ථාන කරන්න කියනවා ඊළඟට සබ්බේ සත්තා සබ්බේ පානා සබ්බේ භූතාච කේවලා සබ්බේ භද්‍රානි පස්සන්තු මා කංචි පාප මාගම සියලු සත්ත්වයෝද සියලු ප්‍රාණියෝද ඉපදී සිටින්නා වූද ඉපදීම බලාපොරොත්තුෙන් ඉන්නා වූද සියලු සත්ත්වයෝ සියලු දෙනාම යහපත දකිත්වා කිසිම සත්වයෙක් තව කෙකුට නපුරක් නොකරේවා කියලා නිතර මෛත්‍රිය දිනු කරන්න කියලා ඔන්න එතනත් බුදුරජාන් වහන්සේ මේ මෛත්‍රියේ තියෙන වටිනාකම ආනිසංසය තමයි එතනත් පෙන්නලා දෙන්නේ. දැන් බලන්න ඒ සූත්‍රය තවදුරට කියලා දෙනවා අප්පමානෝ බුද්ධෝ අප්පමානෝ ධම්මෝ අප්පමානෝ සංඝෝ පමානවන්තානි සිරින්සපානි අහිවිජ්ජිකා සතපදි උන්නානාබි සරබු මූසිකා කතාමේ රක්කා කතාමේ පරිත්තා පටික්කමන්තු භූතානි සෝ අහං නමෝ භගවතු නමෝ සත්තානං සම්මා සම්බුද්ධානන්ති. මොකද්ද මේ බුදුරජාණන් වහන්සේ අපමාන ගුණ ඇතිසේක ශ්‍රී සද්ධර්මයත් ආර්ය මහා සංඝරත්නය අප්‍රමාණ ගුණ ඇති. ඒ තුනුරුවනේ අප්‍රමාණ ගුණ තිබුණට මේ සාමාන්‍ය සර්පයෝ මේ ගෝණසු පත්තෑයෝ මකුළු මේ වාගේ සිකනලුන් මීයා නාදී කොටගත් මෙන්න මේ නපුරු විසගෝර සත්වයෝ කෙලෙස් සහිත නිසා එයාලගේ ගුණයක් නැහැ. එයාලගේ මෛත්‍රිය වගේ සිතුවිලි නැහැ. එයාලගේ ගුණ මොනවා හරි තියෙනවා නම් ඒක ප්‍රමාණාත්මකයි. ඒ නිසා මේ සියලු සත්වයන්ගෙන් මට කිසිදු අනතුරක් නොවේවා. මං මේ සියලු සත්වයන්ගෙන් ආරක්ෂා වේවා. මම මේ පිරිත් ආරක්ෂාවද කළා. සියලු සත්වයෝ ඒ ආශිර්වාදයෙන් මගෙන් බැහැරට යේවා. මම ඇවිදින් භාග්‍යතුන් වහන්සේට වන්දනා කරන කෙනෙක් විශේෂයෙන් නමෝ සත්තන්නම් සම්මා සම්බුද්ධානම් මං අර කලින් දවසක ධර්ම දේශනාවකදී ඔබට පැහැදිලි කළේ මම සත්බුදුරජාණන් වහන්සේලාට වඳින කෙනෙක් කියලා ඔන්න එතනදිත් ඒ අර සත්බුදු වන්දනාවත් සිහි කරන්න කියනවා එහෙම කළාට පස්සේ සත්තු සර්පයන්ගෙන් පවා හානි වෙන එක නැති වෙනවා කියනවා මේ මෛත්‍රිය කිරීමේ තියෙන වාසනාව. එතකොට සත්බුදු වන්දනාව කියන එක ජීවිතේ නිතර කළ යුතු දෙයක්. දැන් උදේ හවස අපි බුද්ධ වන්දනාව කරනකොට අපේ ගෞතම බුදුරජාණන් වහන්සේට නමස්කාර කරන ගමන්ම මේ කල්ප සියය ඇතුළත පහළ වුණ බුදුරජාණන් වහන්සේලා හත් නමටම වන්දනා කිරීම ඉතාම වටිනවා කියනවා. විපස්සී සිකී වෙස්සබු කකුසඳ කෝණාගමන කාශ්‍යප ගෞතම කියන මෙන්න මේ බුදුරජාණන් වහන්සේලා සත් නමටම වන්දනා කරා. අන්න එහෙම වන්දනාමාන කිරීමෙන් මේ සත්තු සර්පයන්ගෙන් පවා හානි වෙන එක නැති වෙනවා කියනවා. ඊළඟට පින්වත්නි තවදුරට මේ මෛත්‍රියේ වටිනාකම ආනිසංස බුදුහාමුදුරු පෙන්නනවා මේ මෙත්තානිසංස සූත්‍රයේ මේ මෛත්‍රියේ පැතිරවීමෙන් ලැබෙන ආනිසංස පිළිබඳව විශේෂ දේශනයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. පින්වත් මහණෙනි නිතර සේවනය කරන ලද්දා වූ ප්‍රගුණ කරන ලද්දා වූ බහුල වශයෙන් වඩන ලද්දා වූ යානාවක් මෙන් පුහුණු කරන ලද්දා වූ මූලික අරමුණක් ලෙස පවත්වන ලද්දා වූ නිතර සිතේ පිහිටවාගෙන සිටින ලද්දා වූ පුරුදු පුහුණු කරන ලද්දා වූ ඊතා හොඳින් අරබන ලද්දා වූ මේ මෛත්‍රී චිත්ත සමාධිය නිසා ආනිසංස 11ක් ඒ පුද්ගලයාට ලැබෙනවා. ඒ මෛත්‍රිය හොඳටම දියුණු කරන කෙනා මෙන්න මේ ආනිසංස 11 බලාපොරොත්තු වෙන්න ඕන කියලා බුදුහාමුදුරු දේශනා කළා. මොනවාද ආනිසංස 11? සුඛං සුපති සැපසේ නිදන්නට පුළුවන්. සුඛං පටිබුජ්ජති සැපසේ අවදි වෙන්න පුළුවන්. මේ ලෝකේ කීයෙන් කී දෙනාටද පින්වත්නි සතුටෙන් නිදියගෙන සතුටෙන් ඇහැරෙන්න පුළුවන්? බොහෝ අයට ඒ වාසනාව නැහෙනි. ඉතින් අපිට මොන දුක් වින්දත් මොන දේ කළත් මොනවා හරි හම්බ කළත් සැපසේ නිදාගෙන සැපසේ ඇහැරෙන්න වාසනාවක් නැත්තම් වැඩක් තියනවද? නමුත් මේ මෛත්‍රිය හොඳට දියුණු කරලා පුරුදු කරන කෙනාට සැපසේ නිදාන්න සැපසේ අවදි වෙන්න පුළුවන් කියන. පව් සිහින කවදාකවත් දකින්නේ නැහැ. නපාපකං සුපිනම් පස්ස. මනුස්සානම් ප්‍රියෝ හෝති මිනිසුන්ට යා ප්‍රියමනාප වෙනවා. අමනුස්සානම් ප්‍රියෝ හෝති. අමනුෂ්‍යයන්ටත් යා ප්‍රියමනාප වෙනවා. ඒ කියන්නේ යක්ෂ භූතාදී අමනුෂ්‍යයන්ගෙන් එයාට කරදර වෙන්නෙත් නැහැ. මොකද එයාලා ප්‍රියමනාපයි. උපද්‍රව කරන්නේ නැහැ ගොඩක් දුරට. දේවතා රක්කන්ති දෙවියන් විසින් එයාව ආරක්ෂා කරනු ලබනවා. නාස්ස අග්ගිවා විසංවා සත්තංවා එයාට ගින්නෙන් හෝ වසවිස වගේ අවි ආයුධ වගේ දේවල් වලින් අනතුරු කරදර හානි සිද්ධ වෙන්නෙත් නැහැ. තුවටං චිත්තං සමාධියති. එයාගේ හිත ඉතාම ඉක්මනින් සමාධිගත වෙනවා. බලන්ට අනිකුත් භාවනා දියුණු කරගන්ටත් මේ මෛත්‍රී භාවනාව මූලිකව පුරුදු කරලා තියෙන එක හොඳ බලයක් ශක්තියක් වෙනවා උදව්වක් වෙනවා.
මොකද හිත සමාධිමත් වීම තුලනේ හැම භාවනාවක්ම දියුණු කරන්න ලේසි ධ්‍යාන උපදව ගන්න මේ නිවන් ධර්මයේ සාක්ෂාත් කරන්න හිත සමාධිමත් වෙන්න ඉපේ අපිට තියෙන ලොකුම ගැටලුව හිත සමාධිමත් කරගන්න එකනේ දැන් මෛත්‍රිය හොඳට දියුණු කරන කෙනාට හිත සමාධියට ගන්න ඉතාම ලේසි කියනවා මුඛවන්නෝ විප්පසීදති මුහුණේ පැහැය මුහුණේ පෙනුම ඉතාම පැහැපත් වෙනවා එයා ලස්සන රූපයක් තියෙන කෙනෙක් වෙනවා අසම්මූල්ලෝ කාලං කරෝති එයා මරණයේදී සිහි මුලා වෙන්නේ නැතුව මරණයට මුණ දෙනවා ගොඩාක් අය මේ ලෝකේ මැරෙන්නේ සිහි මුලා වෙලා මැරෙන කෙනාගේ පරලව ජීවිත ගොඩාක් දුරට අවාසනාවන්ත වෙනවා අමනුෂ්‍ය ග්‍රහණයට අහු වෙනවා යක්ෂ පෙරේත භූත කොට්ටාස ඒ සිහි මුලා වෙච්ච කෙනාව ඇදගෙන තමන්ගේ ඒ අපාය ලෝකවලට අරගෙන යනවා ඒ සිහි මුලා වෙන කෙනා නමුත් මේ මෛත්‍රී දියුණු කරන කෙනාට අසම්මූල්ලෝ කාලං කරෝති සිහි මුලා වෙන්නේ නැතුව මරණයට මුණ දෙන්න පුළුවන් ඊළඟට උතරින් අපටි විජ්ජන්තු බ්‍රහ්ම ලෝකෝ පගෝ හෝති එයාට මේ ඉහළ මාර්ගඵල වලට පත් වෙන්න බැරි වුණා කියමුකෝ අපි ඒ කියන්නේ යාට අරිහත් ඵලයේ වගේ දේවල් වලට රහත් වීම වගේ දේවල් වලට පත් වෙන්න බැරුව එතනින් මෙහා පැත්තේ ගුණධර්ම දියුණු කරගෙන මේ මෛත්‍රිය හොඳට දියුණු කරන හිටියා කියමුකෝ ආන් එයා මරණයේදී සිහි මුලා නොවි මරණයට පත් වෙලා උතරින් අපටි විජ්ජන්තු බ්‍රහ්ම ලෝකෝ පගෝ හෝති එයා බ්‍රහ්ම ලෝකයේ උපතකට යනවා කියනවා මරණින් මතු බලන්න පින්වත්නි නිතර මේ මෛත්‍රිය බහුල වශයෙන් පුරුදු කරන තමන්ගේ ජීවිතේ එක අංගයක් විදිහට මෛත්‍රිය දියුණු කරන කෙනාට මෙලව වශයෙන් ලබන්න පුළුවන් ආනිසංස 10ක්ම මෙතන පෙන්නලා තියෙනවා දැන් අපි ගොඩාක් අය මේ පරලෝ වශයෙන් ලබන ආනිසංස ගැන ඒ තරම් පැහැදීමක් නැහැනේ මොකද ඒවා අපිට කොයි කාලේ ලැබෙනවද කියලා අපි දන්නේ නැහැ කියලානේ අපි කියන්නේ. නමුත් මෙලෝ වශයෙන් මොකක් හරි ආනිසංසයක් ලැබෙනවා කිව්වොත් අපි හරි කැමතියි. මෙලෝ වශයෙන් මුදලක් හරි තෑග්ගක් හරි ලැබෙනවා නම් අපිට පරලොවට මොනව වුණත් කමන්නේ කියලා අපි ඒකට එකතු වෙනවා. දැන් ගොඩාක් අය අද වෙනකොට ඔය තමන්ගේ ආගම දහම සාස්තුරුවරයා වුණත් අතෑරිනවනේ මේ කෑම බීම ටිකක් ඇඳුම් පැළඳුම් ටිකක් ගෙයක් දොරක් සල්ලි ටිකක් එහෙම දෙනවා කිව්වොත් ඒ මොකද මෙලෝ වශයෙන් මොන හරි ලැබෙනවා නම් පරලොවට මොනව වුණත් කමන්නේ කියලා හිතනයි ඉන්නවා. ඒ වගේ අයටත් මෙන්න මේ ගුණධර්ම ටික පැත්තෙන් ගත්තොත් හොඳයි. මොකද එයාලටත් මෙලෝ වශයෙන් ආනිසංස 10ක්ම ලබන්න පුළුවන් මේ මෛත්‍රිය නැමැති චිත්ත සමාධිය දියුණු කරගත්. පරලොවට ලැබෙන්නේ එතකොට ඉතින් එක ආනිසංසයක් විදිහට මෙතන පෙන්නන්නේ මොකද්ද ඉතින්? මාර්ගඵල නිවන් අවබෝධයටම යන්න බැරි වුණොත් මෙලවදී අඩුම අරිහත්ත්වයටපත් වෙන්න බැරි වුණොත් ඒ කියන්නේ එයා එතනින් මෙහා පැත්තේ මාර්ගඵල ලැබුණු කෙනෙක් නම් ඒ මාර්ගඵල වලටපත් වෙන්නේ නැතුව අපි කියමුකෝ අඩුම සෝතාපන්න වගේ තත්ත්වයට හෝ එතනිමුත් මෙහා පැත්තේ අඩුම සෝවහන්වත් වෙන්නේ නැතුව සාමාන්‍ය මට්ටමින් ඉන්නවා. හැබැයි එයා හොඳට මේ මෛත්‍රිය හොඳට පුරුදු කළා. එයාට ඉතින් මරණයෙන් පස්සේ බ්‍රහ්ම ලෝකවල උපතකට යන්න පුළුවන්. මොකද මේක බ්‍රහ්ම විහරණයක්නේ මෛත්‍රිය මෙත්තාව කියලා කියන්නේ. ඒ නිසා බ්‍රහ්මයන් එක්ක සහවිතාවේට බ්‍රහ්ම ලෝකයේ උපතකට යන්න පුළුවන්. ඉතින් පරලෝකයේදී ලැබෙන ආනිසංස එච්චරයි. නමුත් මෙලව ධ්‍යානිසංස 10යි. මෙලව ධ්‍යානිසංස 10යි පරලව ධ්‍යානිසංස 1යි ඔක්කොම ආනිසංස 11ක් ලැබෙනවා. පින්වත්නි මෙන්න මේ කියන උදාර මෛත්‍රිය නැමැති ගුණධර්මයේ තමන්ගේ ජීවිතේ හැම තිස්සෙම ගෙවෙන මොහොතක් පාසා වඩා ගන්නට දියුණු කර ගන්නට පුරුදු කර ගන්නට මහන්සි ගන්නට එහෙම කරගත්තොත් අපිට මෙලෝ වශයෙන් ඊටාම උතුම් සැනසෙලි සහගත ජීවිතයක් ගත කරන්න පුළුවන්. අපේ මුළු ලෝකයේම ඉන්න සියලු සත්වයෝ විශේෂයෙන් මිනිස්සුයෝ සියලු දෙනා මේ මෛත්‍රියේ විදිහට දියුණු කළොත් අපිට මේ හීනෙන් දකින බණ පොතේ අහන දිව්‍ය ලෝකයේ ස්වර්ග රාජ්‍ය මේ මනුස්ස මිහිතලයේ තුල ගොඩනගන්න පුළුවන් භාග්‍ය උදා වෙනවා. එතකොට මෙලෝ වශයෙන් අපිට ඊටාම සැහැල්ලුවෙන් සැනසෙලි ජීවත් වෙන්න පුළුවන්. ඒ වගේම පරලව ජීවිත පවා ඒකාන්තයෙන් සුගතිගාමී කරගන්න පුළුවන් වාසනාව ලැබෙනවා. සතර අපායෙන් මිදිලා සුගතිගාමී උපතකට ගිහින් අනාගාමි මාර්ගඵලයට පත් වෙලා සුද්ධාවාස බ්‍රහ්ම ලෝකවල ඉපදෙන්න තරම් මේක ශක්තිමත් වුණොත් එහෙම එතනදී අරිහත්ත්වයට පත් වෙලා සසර දුක නිවලා පිරිනවන් පාන්ටත් අපිට වාසනාව ලැබෙනවා. එවැනි උදාර ගුණ ධර්මයක් මෛත්‍රිය කියන්නේ හැමදෙනා මේ උතුම් ගුණය දියුණු කරගෙන මෙලවත් පරලවත් සැනසුණ උතුම් පිරිසක් බවට පත්වීමේ වාග්ය උදා කරගනිත්වා කියලා අපි ආශිර්වාද කරනවා. පින්වත්නි ධර්ම දේශනාව හමාර වෙන මොහොතේ දායක